2025 අලුතෙන්ම ලීමා විසින් හඳුන්වලා දෙන වී කැටීමේ යන්ත්‍රය ලීමා 1200. ඉතින් මේ යන්ත්‍රයේ ඔයාලට අලුතෙන් බලා ගන්න පුළුවන් අලුත්ම දේවල් විදිහට තියෙනවා සුදු යකඩ වට පද්ධතියකින් සමන්විත වෙන මේ යන්ත්‍රය සහ මේකේ හෙඩ් එක අඟල් 8 බෙල්ට් හෙඩ් පද්ධතියකින් තමයි මේකේ පොතු ඇරීම සිද්ධ වෙන්නේ. ඉතින් තවත් විශේෂම දෙයක් තමයි මේ යන්ත්‍රය ෆුලි ඔටෝමැටික් යන්ත්‍රයක්. මෙම යන්ත්‍රයට කිසිදු මිනිස් ක්‍රියාකාරකමකින් තොරව යන්ත්‍රය ක්‍රියා කිරීමේ හැකියාවක් මේ යන්ත්‍රයට පවතිනවා. ඒක ඔයගොල්ලන්ට අවශ්‍ය නම් විතරක් එම පද්ධතිය වෙනම මිලදී ගන්න පුළුවන්. ඒකේ විශේෂත්වය වන්නේ ඔයගොල්ලන්ට මේ ටික වලට දැමීම පමණක් ප්‍රමාණවත්. ඉන්පසු සියලුම දේවල් ස්වයංක්‍රීයව සිදු වෙනවා. පොතු ඇරීමේ යන්ත්‍රය සහ සෙපරේටරය, පොලිෂරය යන සියල්ලම ස්වයංක්‍රීයවම යන්ත්‍රය විසින්ම පාලනය කරනවා. ඒ කියන්නේ ඔයාලට කිසිම දෙයක් මේකේ කරන්න දෙයක් නැහැ. වී ටික දාලා බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ.